Hello everyone, welcome back to my channel Easy English Learning Studio. අපේ තුන්වෙනි පාඩම articles. Articles අපිට කොටස් දෙකකට බෙදන්න පුළුවන්. Indefinite articles සහ definite articles. අපි indefinite articles යටතේ කතා කරනවා a සහ an ගැන. Definite article එක තමයි the කියන්නේ. අපි මුලින්ම බලමුකෝ indefinite articles ගැන. අපි මේ indefinite articles යටතේ කතා කරන්නේ a සහ an යොදන අවස්ථාවන් ගැන. මේ a සහ an කියන ආටිකල් දෙක අපි යොදන්නේ singular countable nouns එක. ඒ කියන්නේ ඒක වචන ගණන් කළ හැකි නාමපද සමග. Indefinite articles. Indefinite articles යටතේ අපි මුලින්ම කතා කරන්නේ an කියන ආටිකල් එක. An is used with the nouns starting with vowel sounds. An කියන ආටිකල් එක අපි භාවිතා කරනවා කිසියම් noun එකක් ආරම්භ වෙන්නේ vowel sound එකකින් නම් ඒ noun එකට ඉදිරියෙන් අපි an කියන ආටිකල් එක භාවිතා කරනවා. මුලින්ම කියවනේ a සහ an කියන ආටිකල් දෙකම අපි භාවිතා කරන්නේ singular countable nouns එක කියලා. මම මෙතන උදාහරණයක් අරන් තිනවා an. මට කියන්න ඕනේ කූඹියෙක් කියලා. an කියන noun එකේ first sound එක a. a කියන්නේ vowel sound එකක්. ඒ නිසා an කියන ආටිකල් එක and කියන noun එක ඉදිරියෙන් භාවිතා කරන්න පුළුවන්. එතකොට an and. ඊළඟට ඒ උදාහරණයම sentence එකක් විදිහට ලියලා තියෙනවා. This is an ant. මේ ඉන්නේ කූඹියෙක් වේ. ඊළඟට මේ තියෙන තවත් උදාහරණ කිහිපයක් vowel sounds වලින් පටන් ගන්න nouns වලට. Apple. ඈ කියන්නේ vowel sound එකක්. එහෙනම් an apple. ඊළඟට egg. ඒ කියන්නේ vowel sound එකක්. an egg. Insect. E කියන්නේ vowel sound එකක්. an insect. Orange. O vowel sound එකක්. an orange. Umbrella. A vowel sound එකක්. ඒ නිසා an umbrella. Definite articles යටතේ අපි ඊළඟට කතා කරන්නේ a කියන ආටිකල් එක. A is used with the nouns starting with consonant sound. A කියන ආටිකල් එක අපි භාවිතා කරනවා කිසියම් noun එකක් ආරම්භ වෙන්නේ consonant sound එකකින් නම්. මෙතන උදාහරණයක් තියෙනවා dog. dog කියලා කිව්වහම ඩ කියන්නේ ආරම්භක sound එක. ඒක consonant sound එකක්. මට කියන්න ඕනේ බල්ලෙක් කියලා. ඒ නිසා මම dog කියන noun එකට කලින් භාවිතා කරනවා a කියන article එක. එහෙනම් a dog. dog කියන උදාහරණය අරන් මෙතන sentence එකක් ලියලා තියෙනවා. This is a dog. මේ ඉන්නේ බල්ලෙක් වේ. ඊළඟට මෙතන තියෙනවා consonant sounds වලින් පටන් ගන්න nouns වලට උදාහරණ. A ball, a cat, a table, a kite, a mango. මෙතන තියෙන සියලුම nouns පටන් ගන්නෙ consonant sounds වලින්. මේ තියෙන්නේ a සහ an කියන article භාවිතයේදී විශේෂයෙන් සැලකිලිමත් වෙන්න ඕන අවස්ථාවන් කිහිපයක්. පළවෙනි උදාහරණය university. මේ word එකේ first letter එක vowel letter එකක් වුණත් මේක pronounce කරන්නේ university කියලා. එතකොට u කියන්නේ vowel sound එකක් නෙවෙයි. ඒ නිසා අපි එතනදි භාවිතා කරන්නේ a කියන article එක. එහෙනම් a university. ඊළඟ word එක European. එතනදී u කියන්නේ vowel sound එකක් නෙවෙයි. ඒ නිසා a European. ඊළඟ උදාහරණය our. මේ word එකේ first letter එක h කියන්නේ consonant letter එකක් වුණත් මේක අපි pronounce කරන්නේ our කියලා. එහෙනම් a කියන්නේ vowel sound එකක්. ඒ නිසා මෙතනදී භාවිතා කරන article එක an. එහෙනම් an our. articles කොටස් දෙකකට බෙදනවා කියවනේ. මේ දෙවෙනි ආකාරය තමයි definite article. definite article යටතේ අපි කතා කරනවා the කියන article එක. මේ the කියන article එක භාවිතා කරන විවිධ අවස්ථාවන් තියෙනවා. ඒ වගේම the කියන article එක pronounce කරන ආකාර දෙකක් තියෙනවා. අපි දැන් බලමු the කියන article එක pronounce කරන ආකාර දෙක. පළවෙනි එක තමයි before a consonant sound. මේ consonant sound එකකට කලින් නම් අපි මේ the කියන article එක the විදිහටම තමයි pronounce කරන්නේ.
the home, the temple. Before a vowel sound. මෙන්න මේ vowel sound එකකට කලින් තමයි the කියන article එක the කියලා pronounce කරන්නේ. The orange, the hour. The article එක භාවිතා කරන පළවෙනි අවස්ථාව. When mentioning something for the second time. කිසියම් දෙයක් දෙවන අවස්ථාවේදී නැවත සඳහන් කරනවා නම් අපි භාවිතා කරනවා the කියන article එක. උදාහරණ I saw a woman with a baby. The woman was old. මම දැක්කා කාන්තාවක් දරුවෙක් සමග. කාන්තාව වයසයි. මෙතන පළවෙනි එකේ මේ කාන්තාව කවුද කියලා දන්නේ නැහැ. හැබැයි දෙවන වාක්‍යයේදී කාන්තාව ගැන දැන් අපි දන්නවා. ඒ නිසා එතනදී අපි යූස් කරලා තියෙන්නේ the කියන article එක. දෙවන උදාහරණය I have a dog. The dog is very friendly. මට ඉන්නවා බල්ලෙක්. මේ බල්ලා ගැන දැන් තමයි පළවෙනි අවස්ථාවට සඳහන් කරන්නේ අපි. ඊළඟ දෙවෙනි අවස්ථාවේදී the dog is very friendly. යා ගැන දැන් මේ බල්ලා ගැන අපි දැන් දන්නවා. ඒ නිසා එතන භාවිතා කරන ආටිකල් එක a නෙවෙයි the. ඊළඟට the භාවිතා කරන දෙවන අවස්ථාව when a noun is unique. කිසියම් නාමපදයක් අද්විතීයයි නම් ලෝකෙටම තියෙන්නේ එක දෙයක් නම් අපි the කියන ආටිකල් එක භාවිතා කරනවා. බලන්න මෙතන උදාහරණ the sun, the moon, the sky. මෙන්න මේ වගේ sun, moon, sky කියන දේවල් unique things. අන්න ඒවත් එක්ක අපි the කියන article එක භාවිතා කරනවා. උදාහරණ the earth goes around the sun. තුන්වෙනි අවස්ථාව with a superlative adjective. කිසියම් superlative adjective එකත් සමග අපි the කියන article එක භාවිතා කරනවා. The tallest උසම, the longest දිගම. මෙන්න මේ වගේ superlative adjective වලදී අපි the කියන article එක භාවිතා කරනවා. උදාහරණය he was the greatest football player. ඔහු විශිෂ්ටතම පාපන්දු ක්‍රීඩකයා විය. ඔහුට වඩා විශිෂ්ට කෙනෙක් නැහැ. ඔහු තමයි විශිෂ්ටතම පාපන්දු ක්‍රීඩකයා. ඊළඟට the භාවිතා වන තව අවස්ථාවක් තමයි to talk about musical instrument. සංගීත උපකරණ ගැන සඳහන් කිරීමේදීත් අපි the කියන ආටිකල් එක භාවිතා කරනවා. උදාහරණ my son plays the violin. violin කියන්නේ මෙතන musical instrument එකක්. එහෙනම් ඊට කලින් the කියන ආටිකල් එක භාවිතා කරනවා. ඊළඟ උදාහරණය the piano is her favorite instrument. piano කියන්නේ musical instrument එකක්. එහෙනම් එතන the කියන ආටිකල් එක භාවිතා කරලා තියෙනවා. ඊළඟට to talk about groups of people. මිනිස්සු කණ්ඩායමක් වශයෙන් කතා කිරීමේදී අපි මේ the කියන ආටිකල් එක භාවිතා කරනවා. බලන්නකෝ උදාහරණ the rich පොහොසතුන්. ඒ කියන්නේ පොහොසත් මිනිස්සුන් කණ්ඩායමක් වශයෙන් කතා කිරීමේදී the poor දුප්පතුන්, the elderly වයසක අය. මෙන්න මේ අවස්ථාවේදීත් අපි the කියන ආටිකල් එක භාවිතා කරනවා. the කියන ආටිකල් එක භාවිතා කළ හැකි තව අවස්ථාවක් තමයි oceans, rivers, seas and mountain range. මේ වගේ සාගර, ගංගා, මුහුදු සහ කඳුපන්ති ගැන කතා කිරීමේදීත් අපි the කියන ආටිකල් එක භාවිතා කරනවා. උදාහරණ the Indian Ocean, the Nile, the Red Sea, the Alps. අපි දැන් බලමු ආටිකල්ස් භාවිතා කරන්නේ නැති අවස්ථාවන් මොනවාද කියලා. පළවෙනි අවස්ථාව before the names of continents, countries and cities. මහද්වීපයක්, රටක්, නගරයකට කලින් අපි කිසිදු ආටිකල් එකක් භාවිතා කරන්නේ නැහැ. උදාහරණ ඉතාලි, ඇෆ්‍රිකා, කොලම්බෝ මෙන්න මේ වගේ තැන්වලදී අපි ආටිකල්ස් භාවිතා කරන්නේ නැහැ. හැබැයි විශේෂිත රටවල් සමග අපි ආටිකල්ස් භාවිතා කරනවා. උදාහරණ the United Kingdom, the United States of America. Kingdom එකක්, states එකක් ගැන අපි සඳහන් කිරීමේදී the කියන ආටිකල් එක භාවිතා කරනවා. ඒ වගේම මම තව උදාහරණ 3ක් සඳහන් කරලා තියෙනවා. the Philippines, the Netherlands, the Bahamas. මේ මෙතනදී අපි the කියන ආටිකල් එක භාවිතා කරලා තියෙන්නේ මේ රටවල් වල නම තියෙන්නේ plural විදිහට. Philippines, Netherlands, Bahamas. අන්න ඒ නිසා plural name එකක් එක්ක අපි භාවිතා කරන්නේ
the කියන ආටිකල් එක. දෙවන අවස්ථාව before the name of meals. කිසියම් meal එකක් ගැන සඳහන් කිරීමේදී අපි කිසිදු ආටිකල් එකක් භාවිතා කරන්නේ නැහැ. උදාහරණ we invited some friends to lunch. lunch කියන්නේ meal එකක්. එහෙනම් එතනදී ආටිකල්ස් භාවිතා කරන්නේ නැහැ. තුන්වෙනි අවස්ථාව before the name of language. භාෂාවක් ගැන සඳහන් කිරීමේදීත් අපි ආටිකල්ස් භාවිතා කරන්නේ නැහැ. උදාහරණ we are learning Japanese. Japanese කියන්නේ language එකක්. ඒ නිසා ආටිකල්ස් භාවිතා කරන්නේ නැහැ. අන්තිම අවස්ථාව to talk about sports and games. ස්පෝර්ට්ස් සහ ගේම්ස් ගැන සඳහන් කිරීමේදීත් අපි ආටිකල්ස් භාවිතා කරන්නේ නැහැ. උදාහරණ shall we play tennis? Thank you for watching.